මේ තියෙන්නේ ගොඩාක් අය හොයන ගොඩාක් ප්‍රයෝජනවත් ගැජට් එකක්. මේක තමයි රැෆ්ලර් පුට් එක. මේ රැෆ්ලර් පුට් එක හවුස්හෝල්ඩ් 6 මැෂින් එකට සහ හවුස්හෝල්ඩ් නෝමල් මැෂින් එකට සවි කරන්න පුළුවන්. අතින් අමාරුවෙන් රැලි කරගන්නවට වඩා රැෆ්ලර් පුට් එක භාවිතා කරලා පහසුවෙන් රැලි කරගන්න පුළුවන්. රැලි අතර පරතරය මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. රැලි වල ප්‍රමාණය මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. හැබැයි මේක භාවිතා කරන්න පුළුවන් හවුස්හෝල්ඩ් මැෂින් වලට විතරයි. ඔයාට තියෙන්නේ ඉන්ඩස්ට්‍රියල් මැෂින් එකක් නම් ඒකට වෙනමම නිෂ්පාදනය කරපු රැෆ්ලර් පුට් එකක් තියෙනවා. ඒ දෙක අතර මිල පරතරය නම් සෑහෙන්න වෙනසක් තියෙනවා. හැබැයි හවුස්හෝල්ඩ් රැෆ්ලර් පුට් එකට වඩා සාර්ථකව ඉන්ඩස්ට්‍රියල් රැෆ්ලර් පුට් එකෙන් රැලි කරගන්න පුළුවන්. සමහරක් අය හවුස්හෝල්ඩ් රැෆ්ලර් පුට් එකෙන් පාපිසි මහන්න උත්සාහ කරනවා. ඒක ඒ තරම් සාර්ථක වැඩක් නෙවෙයි. හැබැයි ඉන්ඩස්ට්‍රියල් රැෆ්ලර් පුට් එකෙන් බොහොම ලස්සනට සහ සාර්ථකව රැලි කරගන්න පුළුවන්. මේ රැෆ්ලර් පුට් එක හදලා තියෙන්නේ සාමාන්‍ය ඇඳුම් මහන අයට ඒ ඇඳුම් වල රැලි කරගන්න තියෙන දේවල් රැලි කරගන්න. පාපිසි මහන්න මේ රැෆ්ලර් පුට් එකට වඩා ඉන්ඩස්ට්‍රියල් රැෆ්ලර් පුට් එක තමයි සාර්ථක. හැබැයි ඉන්ඩස්ට්‍රියල් රැෆ්ලර් පුට් එක හවුස්හෝල්ඩ් මැෂින් වලට හයි කරන්න බෑ. ඒ වගේම ඉන්ඩස්ට්‍රියල් මැෂින් එකකට මේ රැෆ්ලර් පුට් එක හයි කරන්නත් බෑ. කෙනෙක් මේ රැෆ්ලර් පුට් එකක් පාවිච්චි කරලා පාපිසි මහන්න යනවා නම් මේක සාර්ථක නෑ. ඉන්ඩස්ට්‍රියල් රැෆ්ලර් පුට් එක තමයි පාපිසි මහන්න වගේ සාර්ථක. කාට හරි ඉන්ඩස්ට්‍රියල් රැෆ්ලර් පුට් එකක් හෝ හවුස්හෝල්ඩ් රැෆ්ලර් පුට් එකක් ගන්න ඕන නම් මගේ ගාවට ආවොත් ගන්න පුළුවන්..